ආයුබෝවන් අද මාර්තු මාසේ පළවෙනිදා උදා වූ අලුත් මාසය සියලු යහපත් පැතුම් ඉටු වෙන ජයග්‍රාහී මාසයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම ඔයගොල්ලන්ව එක්කගෙන යන්නේ සැලුන් ව්‍යාපාර සඳහා අවශ්‍ය වෙන නවීනතම මැෂින් මිලදී ගන්න පුළුවන් පිටකොටුවේ ගෑස් පා හන්දියේ තියෙන රාම් ගුණා කොස්මැටික්ස් ආයතනයට. මෙතනදී අපිට සැලුන් ව්‍යාපාර සඳහා අවශ්‍ය වෙන නවීනතම මැෂින් වට්ටමක් සහ වගකීමක් සහිතව මිලදී ගන්න පුළුවන්. එහෙනම් වැඩිදුර තොරතුරු දැක බලා ගන්න වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා සුපුරුදු පරිදි ඔයගොල්ලන්ට ආදරයෙන් ආරාධනා කරනවා. ආයුබෝවන් මල්ලි. ආයුබෝවන්. පිටකොටුවේ ගෑස් පා හන්දියේ තියෙන රාම් ගුණා කොස්මැටික් ෂොප් එකට ආවට පස්සේ අපිට සැලුන් ව්‍යාපාර වලට අවශ්‍ය වෙන යන්ත්‍ර කිහිපයක් අලුතෙන් රීස්ටොක් වෙලා තියෙනවා. අපි පොඩ්ඩක් විස්තර කරමු මොනවාද අලුතෙන් රීස්ටොක් වෙලා තියෙන මැෂින්ස්? ඒ වගේ මේක මැක් එකේ අයන් එක. මේක අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ 480 හීට් එක තියෙනවා. ප්ලේට් එක සිල්වර් ටයිටැනියම් ප්ලේට් එක. මේකට 6 month warranty තියෙනවා. 9000ක් එනවා. රුපියල් 9000කට ගන්න පුළුවන් අර මාස 6ක වගකීමක් එක්ක. මේක වැක්ස් පොට් එක. මේකට 6 month warranty තියෙනවා. මේක 1800ක් එනවා. 1800ක් එනවා. ඒ වගේ දැන් මේක අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ වැක්ස් කාට්‍රිජ් එක දාන්න තියෙන්නේ. මේකත් වැක්ස් මැෂින් තමයි. මේක 950ක් එනවා. 950කට අපිට මිලදී ගන්න පුළුවන් නේද? ඒ වගේ මේක බ්‍රෂ් එක වොෂ් කරන මැෂින් එක. මේක අලුතෙන් ඇවිල්ලා තියෙනවා. මේක 2000ක් එනවා. දැන් මේක බ්‍රෂ් ඔක්කොම දාලා මේකෙන් ඔන් කරුවොත් වතුර දාලා ඔන් කරුවොත් ඒක වොෂ් කරලා දෙනවා. කරගන්න පුළුවන්. කරන්න පුළුවන්. හරි. ඒ වගේ මේක ෆේස් LED light එක. මේකට මං හිතන්නේ අපි ගිය පාරත් පෙන්නුවා නේද? ඔව්. මේකත් 6 month warranty තියෙනවා. මේකත් 9500ක් එනවා. 9500ක්. මල්ලි දැන් ඔය ෆේස් LED light එක දැන් ගිය පාර වීඩියෝ එකේ සමහර කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා. අපි පොඩ්ඩක් දැනගන්න දන්නේ නැති කට්ටිය පොඩ්ඩක් දැනුවත් වෙන්න කරමු. සාමාන්‍යයෙන් මොකද්ද ඕක භාවිතා කරන්නේ මොන මේක ට්‍රීට්මන්ට් එකට තමයි යූස් කරන්නේ. මේක අර සැලූන් ට්‍රීට්මන්ට්ස් වලට තමයි යූස් කරන්නේ ෆේෂියල් වලට. ෆේෂියල්. සාමාන්‍යයෙන් ඒ ව්‍යාපාර කරන කට්ටිය ඔය ගැන දැනුවත් නේද? හරි. ඊට පස්සේ මෙතන අපිට තියෙනවා තව ඒ වගේ මේක නේල් ලැම්ප් එක. මේක 2800ක් එනවා. මේක 6 month warranty තියෙනවා. තියෙනවා. එතකොට දැන් මේ රාම්ගුණා කොස්මැටික් ෂොප් එකට ආවට පස්සේ මේ හැම යන්ත්‍රයකට මැෂින් එකකටම අපිට වගකීමක් සහ වට්ටමක් ලැබෙනවනේ. ලැබෙනවා. එතකොට මොනවා හරි මේකේ අපි හිතමු ප්‍රොඩක්ට් එකේ මොන හරි ෆෝල්ට් එකක් එනවා පසු කාලීනව. අපිට රිපෙයාර් කරගන්න මොන හරි එහෙම අවස්ථා තියෙනවා. ඔව්, එහෙම රිපෙයාර් කරන්න ඕන නම් කෝල් කරන්න මම කන්ටැක්ට් එකක් දෙනවා. හරි. ඒ පහසුකමත් අපිට ලබා දෙන්න පුළුවන් නේද? හරි. ඒ වගේ මේක බ්ලැක් හෙඩ්ස් වයිට් රිමූව් කරන එකත් මේක 2000ක් එනවා. මේක 6 month warranty තියෙනවා. හරි. සැලුන් ව්‍යාපාර සඳහා තව අපිට අවශ්‍ය වෙන මැෂින්ස් කිහිපයක් තමයි බලන්න සූදානම් වෙන්නේ. මොනවාද මේ මැෂින්ස්? ඒ වගේ තමයි මේක හයි ෆ්‍රීක්වෙන්සි එක. මේක 7 in 1. මේකට 6 month warranty තියෙනවා. 9500ක් එනවා. 9500ක් වෙනවා නේද? හරි. ඒ වගේ මේ හෙයාර් ඩ්‍රයර් එක 2200 වෝල්ටේජ් එක. මේක ඩියුසරුත් හම්බ වෙනවා. ඒ වගේ මේකට 6 month warranty තියෙනවා. 6600ක් එනවා. 6600කට අපිට ගන්න පුළුවන් රාම්ගුණා කොස්මැටික් ෂොප් එකට ආවම. හරි. ඒ වගේ කර්ලින් ටෝන් එක සයිසස් දෙකක් තියෙනවා. මේක 6500ක් එනවා 6 month warranty එක්ක. ඒකත් MAC brand එකෙන් MAC brand එකෙන්. හරි. ඒ වගේ MAC brand MAC brand එක මේ ක්‍රිම්ප් එක. මේක 6600ක් එනවා. මේකට 6 month warranty තියෙනවා. මාස හයක වගකීමක් අපිට ගන්න පුළුවන්. හරි. ඒ වගේ මේක හෙයාර් ඩ්‍රයර් එක. මේකත් 3000 high power motor එකක් තියෙන්නේ. මේකට 6 month warranty තියෙනවා. මේක 9000ක් එනවා. 9000කට ගන්න පුළුවන්. අපිට මෙතනට ආවට පස්සේ සාමාන්‍යයෙන් දැන් මේ MAC brand එකේ තියෙන අපි ගාව රීස්ටොක් වෙලා තියෙනවා නේද මල්ලි? ආය අලුතෙන් රීස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඕන කෙනෙක්ට ඇවිල්ලා මෙතනට ගන්න පුළුවන් වට්ටමක් සහ වගකීමක් සහිතව ඒත් එක්කම අපිට මොන හරි රිපෙයාර් සම්බන්ධ ප්‍රශ්න තිබ්බත් රාම්ගුණා කොස්මැටික්ස් එක හරහා ඒක විසඳ ගන්න පුළුවන් නේද?.